අයිබෝවන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සියලුම නිතිජය සාරිපාරිභෝගයන්ට හොඳ ලස්සන සාර ටිකක් අරන් ඇවිල්ලා තිනවා ඔබට පෙන්වන්න ඔබ මෙතෙක් නොදොටු ලස්සනම ලස්සන සැටින් සාර ටිකක් අපි අලුත්ම සාර ටිකක් තමයි මේ වීඩියෝ එකේදී ඔබට පෙන්වන්නේ ඉතින් නිතිජය සාරි YouTube channel එකේදී ලස්සන yellow yellow and white mix වෙච්ච uncommon සාරි එකක් මේ විදියට design එක ලස්සනට ගිහිලා තිනවා uncommon සාරි එකක් ඉතින් ඉල්ලුම නම් අනිවාර්යයෙන් මේක two tone සාරි එකක් fleets වලට fold එක එහෙම ගියාම fleets වලට එනකොට මෙන්න මේ white crack එක ආපු design එකත් නැවතත් yellow color jacket එකක් එනවා 2850ට මේ සාරිය ඔබට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ හැම සාරේම අලුතෙන්ම ආපු පැකින් පිට ආපු අලුත්ම සාර ටිකක් තමයි පෙන්වන්නේ. ඉතින් මේකත් purple එකයි white color එකයි mix වෙච්ච ලස්සන light purple එකක් තියෙන්නේ. Purple and white වර්ණ 90%ක් ඔබට මේ වීඩියෝ එකේදී මම සමීප කරනවා 10%ක් ඔබ අවබෝධයෙන් මිලදී ගත යුතුයි. එතකොට මේ fold එක ආවට පස්සේ මේ fold එකෙන් කොටසකුත් එක්ක තමයි මේ සාරේක ඉනට වැදින්න යන්නේ. මේක තමයි fleets වලට තියෙන කොටස. ඉතින් ලස්සන සාරී එකක් මේ විදියට ඔබට ලබා ගන්න පුළුවන් වෙනවා මේ ආකාරයට purple jacket එකකුත් එක්ක. එතකොට මේ jacket ඉතින් ඔබ මේකෙම jacket එක මහන්න නැත්නම් ඔබට වෙනත් විදියකින් jacket එකක් මහ ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේවා දැන් මම මේ saree ලස්සන saree ටිකක් තමයි ඔබට පෙන්වන්නේ. එතකොට මේ saree මොකද්ද පාවිච්චි කරනකොට ඔබට hand wash කරන්න පුළුවන් මේ saree. Washing machine දාන්න එපා. Hand wash කරන්න මේක චූටි damage එකක් ඇවිල්ලා තිනවා පොඩි production damage එකක්. එතකොට මේ සාරිය ඔබට 2500කට ලබා දෙනවා 2000 ඒක තනින් තන දෙතුන් තැනක තියෙනවා 2300ට ඔබට මේ සාරියක ලබා දෙනවා ඔබ කැමති නම් මිලදී ගන්න. එතකොට මේ සාරිය වලින් ඔබට පුළුවන් තන් කීපයක මේ ඩැමේජ් එක තියෙන හින්දා 2300කට ලබා දෙනවා. ඔබට පුළුවන් මේ සාරිය අරගෙන කප්ටාන් මහන්න එහෙම නැත්නම් ෆ්‍රොක් මහඳ අඳින්න පුළුවන් හැකියාව තියෙනවා. ගොඩක් අය ඒ සඳහාත් මේ සාරිය මිලදී ගන්න මේ සැටින් සාරියකින් ලස්සනට ෆ්‍රොක් එහෙම දැන් මේකෙන් ඔබ හිතන්නකො මේ සාරියක ලස්සනයි ෆ්‍රොක් එකකට මේ විදියට ටොප් එකක් මහගත්තොත් ඔබට ඔබ හිතනකෝ දැන් මේ ඩිසයින් එක මේ ෆැබ්‍රික් එක මම පෙන්වන්නද කියලා මේකෙන් ලස්සන ෆ්‍රොක් එකක් මහගන්න පුළුවන් නැත්නම් කප්ටාන් එකක් මහගන්න පුළුවන්. ඉතින් ඔන්න විශේෂ මිලක් යටතේ ඔබට මේ සාරි ලැබෙනකොට ඔබට නොයෙකුත් දේවල් කරන්න පුළුවන්. orange and white සාරි එකක් රුපියල් 2850යි. මේ ඩිසයින් එකත් අරගෙන ඔබට ඇඳුම ලස්සනටම නිර්මාණය කරගන්න පුළුවන්. මේ සාරි කප්ටාන් වලට එහෙම හොඳ ඉල්ලුමක් තියෙනවා මේ සැටින් සාරි වල. එතකන් කවුරුහරි ඉන්නවනම් ව්‍යාපාරය අපට ඒ වගේම තමයි මේ සාරිය ඔබට හෝල්සේල් ගන්න අවශ්‍ය නම් ඔබ අපිට කතා කරන්න. ඔබට ඔබේ ව්‍යාපාරයට ඔබ සාරි විකුණන දෙයක් කරනවා නම් ඔබට පුළුවන් මේ සාරි අරගෙන ව්‍යාපාරපත. ඒ වගේම තමයි මේ සාරි ගෙවීමේ ක්‍රමයට ගන්න පුළුවන් වාරික තුනකින් ගෙවන්න ගන්න පුළුවන්. ඒක හේ ක්‍රමයේ තමයි කොකෝ කියන ඇප් එක හරහා තමයි ඔබ ඒ සිදු කරන්න ඕනේ. කොකෝ කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඔබට පුළුවන් වාරික තුනකින් ගෙවන්න මේ සාරි අරගන්න. එවිට 15%ක කමිෂන් එකක් අපිට ගන්න වෙනවා. අපි කොකෝ ඇප් එක පාවිච්චි කරනට ගෙවන 15% අපිට ඔබෙන් ගන්න වෙනවා. ඉතින් නමුත් ඔබට වාසියක් හම්බ වෙනවා ගෙවීමේ ක්‍රමයට 15%ක් ඇඩ් වෙනවා. මේ කියන මිලට 2850ට 15%ක් එකතු වෙලා තමයි කොකෝ ඇප් එක හරහා ඔබට සාරි ගන්න පුළුවන් වෙන්නේ. ලස්සන සාරි ටිකක් ඉතින් පෙන්නන්නේ ගෙන්වා ගන්න ක්‍රමයේ සියල්ලක්ම මම වෙනම වීඩියෝ ක්ලිප් එකක් දාලා තිනවා. මොකද ඒක බලන්න අනිවාර්යයෙන්ම මේකත් ගෝල්ඩන් ලස්සන ග්‍රීන් කලර් එකක් තියෙන්නේ. බොටල් ග්‍රීන් කලර් එකක් ගෝල්ඩන් ග්‍රීන් සාරි එකක් හරිම ලස්සන හරිම ඇහැට ප්‍රියමනාප ලස්සනම ලස්සන සාරි එකක්. මේ සාරි එකත් ඔබ අනිවාර්යයෙන්ම මග නොහැරිය යුතු අත අරින් නැතුව ගන්න ඕනි සාරි එකක්. ඔබ මවිත කරන පුදුම කරන ලස්සන සාරි ඩිසයින්ස් තමයි මම අරගෙන ඉන්නේ ජය සාරි දවන්ත YouTube සේල් එක ඔස්සේ. ඉතින් ඔබ වෙනුවෙන් අරගෙන මේ සාරි අලුතෙන්ම ඉන්දියාවෙන් නානායනය කරලා ඔබට ලබා දෙන්නේ මේ සාරි. මේ වගේ මිලට ඔබට වෙළඳ පොලේදී ගන්න ලැබෙන්නේ නැහැ මේ දෙන අඩු මිලට. ඉතින් තවත් ලස්සන සාරි එකක් රුපියල් 2850ට ඔබට දැන් අලුත් අවුරුද්දක් එනවා. අලුත් අවුරුද්දට ලස්සනට අඳින්න එහෙම නැත්නම් ලස්සනට කාට හරි තෑග්ගක් දෙන්න කීප දිනකට උනත් තෑගි දෙන්න පුළුවන්. මේ ගානට අරගෙන සාරි කීපයක් අරගෙන ඔබට තෑගි දෙන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඔබ සාමාන්‍ය සාරි 12ක් විතර ගන්නවා නම් අපි ඒක හෝල්සේල් මිලක් හැටියට දාලා අපි තව මිල අඩු කරලා ඔබට මේ සාරි ලබා දෙනවා. සාරි 12ට වැඩියෙන් ගන්නවා නම් හෝල්සේල් මිලක් දෙති ඔබේ ආයතනයේ යාළුවොත් එක්ක එකතු වෙලා එකපාරම සාරි 12කට වඩා ගන්නවා. ඔබට විශේෂ මිලක් මේ සාරි සඳහා ලබා දෙනවා. ඒක අපි මැසේජ් කරන්න අපි එතකොට ඔබට ඒ මිල ලබා දෙන්නම්. ලස්සනම ලස්සන ග්‍රීන් කලර් එකක් පීකොක් ග්‍රීන් කලර් එකට හුරු ලස්සනම ලස්සන සාරි එකක් අන්කොමන් සාරි එකක් මේකත් ඇවිල්ලා. ඉතින් මේ සාරි ඩිසයින්ස් ටික ඔබට ගෙන්වා ගන්න පුළුවන්. අපිට කතා මැසේජ් කරන්න WhatsApp කරන්න අපේ Facebook TikTok YouTube බලන්න
මේකත් ලස්සන black and white සාරි එකක්. හරිම ලස්සන සාරි එකක් black and white. මේ විදියට වෙඳින් ෆන්ක්ෂන් එකකට උනත් අඳින්න පුළුවන්. ගොඩක් අය මේ සාරි ෆන්ක්ෂන් අඳිනවා. මේ සාරිගේ brand name එක තමයි brand name එක තමයි silk batik. ඒක ඉන්දියාවෙන් දාපු නමක්. නමුත් silk batik කියන concept එක නෙමෙයි මේක ඇවිල්ලා. Silk batik කියන්නේ වෙනම සාරි වර්ගයක්. නමුත් ඉන්දියාව මොකක් හරි හේතුකට මේකට silk batik කියලා දාලා තිනවා. ලංකාවේ කෙනෙක් ගිහිල්ලා දා කරපු දෙයක් තමයි ඒක ඇවිල්ලා ඒක නිසා තමයි ඒගොල්ලන් එක දාලා තියෙන්නේ. ඒක ඔබ දැනගන්න නැත්නම් silk batik වලටයි මේකටයි ඔබ රැවටෙන්න එපා. මේක වෙනස් ක්‍රම දෙකක් මේ තියෙන්නේ. ලස්සන pink and white තවත් ලස්සන සාරි එකක් මේ විදියට හරිම ලස්සන ප්‍රියමනාප සාරි එකක් අවුරුදු 18 ඉඳලා ඕනෑම වයසක් වෙනකන් මේ සාරි එක ඔබට අඳින්න පුළුවන්කම තියෙනවා. අවුරුදු 18 ඉහළ ඕනෑම කෙනෙකුට මේ ලස්සන සාරි එක අඳින්න පුළුවන් හැකියාව තියෙනවා. එහෙනම් ඔන්න තවත් ලස්සන සාරි වීඩියෝ එකක් අපි ඉවර කරා. තව සාරි ගොඩක් තියෙනවා. අපි ඊළඟ වීඩියෝ එකේදී නැවත හමු වෙනවා.